මැක්කල්ගේ YouTube channel එකේ පළවෙනි වීඩියෝ එකට ආව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මේ වීඩියෝ එකේදී මම අන්බොක්සිං එකක් තමයි කරන්න බලාපොරොත්තු වෙන්නේ. මම මෙතන ගෙනල්ලා තියෙනවා 14 inch MacBook Pro එක. අපි බලමු අන්බොක්සිං එක. මම ගෙනල්ලා තියෙන්නේ MacBook Pro 14 inch base model එක. මේකේ 16GB unified memory එක නැත්නම් RAM එක තියෙනවා. 512 SSD එකක් තියෙනවා. අපි බලමු ඉස්සරහට මේකේ රිවිව් එකකුත් කරන්නම්. මේ වීඩියෝ එකේ තියෙන්නේ full unboxing experience එක. මේක හිමීට left කරගත්තාම අපිට MacBook එක බලා ගන්න පුළුවන්. හිමීට මම මේක එළියට ඇතලා ගන්නම්. ඩොකියුමන්ටේෂන් ටිකක් තියෙනවා. ඒ වගේම Apple stickers වගේ දේවල් ටිකක් තියෙනවා. ඊට පස්සේ අපිට හම්බෙනවා MagSafe cable එක. මෙතනින් මම මේක අරගන්නම්. බලමු අපි කොහොමද cable එක තත්ත්වය කියලා. models වලට පස්සේ තමයි මේ MagSafe cable එක ආපහු මේ 2021 models වලට එන්නේ. අපි බලමු මේකේ 67 watt charge එකක් තියෙනවා. මේක base model එක. මේකෙන් ඔයාලට අප් වෙන්න පුළුවන් ඕන 96 watt charge එකකට. නැත්නම් 16 inch model එකට යනවා නම් ඔයාලට හම්බ වෙනවා 140 watts charge එකක්. පරණ MacBook වලට සාපේක්ෂව මේකේ ටිකක් ලොකු Apple logo එකක් තියෙනවා. ඒ වගේම පිටිපස්සේ මේ විදිහට MacBook Pro කියලා engrave කරලා තියෙනවා. අපි දැන් මේක on කරලා බලමු කොහොමද තත්ත්වය කියලා. බලමු මේක lid එක open කරපු ගමන් automatically turn on වෙනවා. ඊට පස්සේ මේක මේ විදිහට first time on කරාම hello කියලා එනවා. මෙතනින් පස්සේ අපිට තියෙන්නේ Apple ID එක accounts details දීලා මේක setup කරගන්න. ඉතින් setup කර මෙන්න මෙහෙම තමයි MagSafe cable එක plug වෙන්නේ. මම review video එකේදී හැමදේම in detail discuss කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් unboxing එක මෙතනින් ඉවරයි. මම මේ වීඩියෝ එක enjoy කරන්න Mac එකේ YouTube channel එකට subscribe කරන්න අමතක කරන්න එපා. Mac සම්බන්ධයෙන් මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් Mac එකේ Facebook group එකකින් අහන්න පුළුවන්. description එකේ මම link එක දාලා තියන්නම්. ඉතින් මේ වීඩියෝ එකෙන් මම අදට සමු ගන්නවා. සුබ දවසක්.